මම අද කියලා දෙන්න යන්නේ නත්තල් ගහ සරසන්න පුළුවන් මේ වගේ පොඩි සැරසිල්ලක් පොඩි සුරංගනාවියක් මහ ගන්න හැටි. මේකෙදි මම රතු පාටින් තමයි මේක මහලා ඉවර කරන්නේ. අද මම මහලා පෙන්නන්නේ මෙන්න මේ කොළ පාට රෙද්දෙන්. අපි දැන් බලමු අවශ්‍ය කරන ද්‍රව්‍ය. මෙන්න මේ වගේ නත්තලට ගැලපෙන රෙද්දක් මම කොළ පාට වර්ණය තමයි තෝරගෙන තියෙන්නේ. ඒකටම ගැලපෙන සුදු පාට cotton රෙද්දක්. ඊට පස්සේ මම මෙන්න මේක අරගෙන තිනවා. මේක ස්ටිෆ් එකක්. අපි කියන්නේ කුෆ්නා කියලා. මේක රෙද්ද වගේ මේ ස්ටිෆ් එක. ඊට පස්සේ අපිට ඕනේ ෆෙල්ට් කෑලි මෙන්න මේ වගේ. ඊට පස්සේ තව ඕනේ මෙන්න මේ වගේ කෝඩ් එකක්. මේකෙන් තමයි අපි නත්තල් ගහේ එල්ලන්නේ. ඊට පස්සේ ලස්සන කරගන්න මෙන්න මේ වගේ ගෝල්ඩ් බටන් එකක්. නූල්. ඊට පස්සේ මම මෙන්න මේ වගේ පතරොමක් හදාගෙන තියෙනවා. ඔයාලට පැහැදිලිව පේන්න. මේකේ විශ්කම්භය අඟල් 5යි. ඒ වගේ රවුමක්. මේකට මම අඟල් කාලක මෙහුම් වාසියක් තියාගෙන තියෙනවා. එතකොට මේ පතරොමෙන් තමයි අපි අර හොඳ රෙද්දයි ඒකේ තනි පාට රෙද්දයි කපාගන්නේ. එතකොට මේකෙදි මම අර කිව්වා කුෆ්නා එකක් ගන්න කියලා. ඒ කුෆ්නා එක මේ අඟල් 5 රවුමටම තමයි කපලා තියෙන්නේ. එතකොට ඕගලන්ට පේනවා මෙතන අර අඟල් කාලේ මෙහුම් වාසිය එළියට තියෙනවා. එතකොට මේ කුෆ්නා එක දෙකටම ඕනේ. ඒක තමයි මේ විදියට මැද්දේ අලවගෙන තියෙන්නේ. එතකොට මෙන්න මේ ෆෙල්ට් වලින් අපි කපා ගන්නේ මෙන්න මේ පිටිපස්සේ කියන්නේ පියාපත් මෙන්න මේ හැඩේ. මෙන්න මේ හැඩේ තමයි මම මේ සුදු පාට ෆෙල්ට් එකෙන් කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වා අද මම කොළ පාට රෙද්දේ කරන්නේ. ඒක නිසා මේ ඇතුළට මම කොළ පාට ෆෙල්ට් එකක් අරගෙන තියෙනවා. මේකෙන් තමයි මේ ඇතුලේ පියාපත් එක කපා ගන්නෙ. ඊට පස්සේ ආයෙත් මෙයාගේ මූණට මම සුදු පාට ෆෙල්ට් එකෙන් රවුමක් කපාගෙන තියෙනවා. ඊට පස්සේ යාගේ කොණ්ඩෙට දුඹුරු පාට ෆෙල්ට් එක යොදාගෙන තියෙනවා. මේ හැඩවල් වලට මේකෙන් කපාගෙන මහ ගන්න හැටි බලමු. අපි දැන් ඉස්සෙල්ලාම මහන්නේ මෙන්න මේ අඟල් 5 රවුන්ඩ් එක හොඳ පිටපැත්ත මෙහෙම එකට තියලා මෙන්න මේක වටේ. වටේ මහනකොට පොඩි ඉඩ තියන්න ඕනේ අපි හරව ගන්න. වටේ මහලු වුණාට පස්සේ ඒක හරව ගන්න ඕනේ. හොඳ පිට හරව ගත්තට පස්සේ හොඳට අයන් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන විවරේ ඇතුළට නමලා ඒක වැහෙන්න වටේට ස්ටිච් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මහගත්තට පස්සේ මෙතන අපි බාගෙට නමලා මෙන්න මේ විදිහේ රවුම හොඳට මේ ලයින් එක මාක් කර ගන්න ඕනේ හොඳට අයන් කරලා. ඊට පස්සේ මෙන්න මෙතන මැද්දට තමයි මේ උඩ එක ආයෙත් බාගෙට නමනවා. ඊට පස්සේ මෙන්න මේ දෙක දෙපැත්තෙන් මෙන්න මෙහෙම අල්ලලා තමයි අතේ නූලක් අදින්න මෙන්න මෙතන. ඊට පස්සේ මේකටම තමයි අපි මේ බටන් එකත් අල්ලන්නේ. දැන් අපි මෙන්න මේ ෆෙල්ට් වලින් මම අර හැඩ කපාගෙන තියෙනවා. මෙතනදී ඉස්සෙල්ලාම මෙන්න මේ මූණට මේ දුඹුරු පාට ෆෙල්ට් එකෙන් මේක තියලා වටේ මැෂින් ලයින් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ මේකෙත් එහෙමයි සුදු පාට ෆෙල්ට් එක උඩින් කොළ පාට එක තියලා මේකේ වටේත් මැෂින් ලයින් එකක් දාගන්න ඕනේ මේ පාටින්ම නූල් දාලා. දැන් අපි මෙතන මේ කොටස් ටික මහගත්තට පස්සේ මේක ඉස්සෙල්ලාම මෙන්න මේ ගෝල්ඩ් නූල මෙන්න මෙයාගේ පිටිපස්සට තියලා පොඩ්ඩක් මැෂින් ලයින් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ ගෝල්ඩ් නූල තිබ්බට පස්සේ මෙන්න මේ පිහාටුව පිටිපස්සෙන් මෙහෙම තියලා මෙන්න මේ මූණත් මෙහෙම තියලා මෙතන මූණයි මෙතන ඇඳුමේ කොටසයි අහු වෙන්න මැෂින් ලයින් එකක් දාන්න ඕනේ මේ හරහට. එතකොට මෙතන මේ පියාපත් දෙකත් ඒකටම ඇල්ලෙනවා. ඊට පස්සේ අන්තිමට තියෙන මෙයාගේ ඇස් දෙක මහන්න කළු පාට නූලක් දාලා මෙහෙම අතින් පොඩි ඩොට් එකක් මහන්න ඕන. ඊපස්සේ ඒ වගේම එහා පැත්තත් මේ යටින් අරන්
මේ විදිහට ලේසියෙන්ම ඉවර කරගන්න පුළුවන් ඔයාලට නත්තල් ගහට එල්ලන සැරසිල්ල.